අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළු සියලු දෙනාම. අදත් මම ඔයාලට ගෙනාව richway international ආයතනයේ විසින් ඔයාලට ගෙනාවු තවත් වීඩියෝවක්. අද මම මේ වීඩියෝයෙන් ඔයාලට කියා දෙන්නේ ඔයාගේ richway international ආයතනයේ ඔයාගේ ඇති account එකේ ඔයාගේ details enter කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට වීඩියෝ එකකින් කියා දෙන්නේ. අපි යමු වීඩියෝ එකට. මම අද ඔයාලට කියා දෙන්නේ ඔයා දැනට richway international ආයතන රෙජිස්ටර් වෙලානේ ඉන්නේ. අන්නේ රෙජිස්ටර් වුණු account එකේ ඔයාගේ බැංකු details ඇතුළු කරන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට වීඩියෝ එකෙන් කියා දෙන්නේ. අපි යමු අද වීඩියෝ එකට. දැන් යමු richway international website එකට. මම website එකට යන්න මම මගේ phone එකේ දාගෙන තියෙනවා shortcut එකක්. අන්නේ shortcut එක click කරාටම කෙලින්ම යන්නේ වෙබ්සයිට් එකට. අන්නේ ෂෝට්කට් එක දාගන්න විදිහේ වීඩියෝ එකකුත් මම කරලා තියෙනවා. ඒ වීඩියෝ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලා ඒ විදිහට ඒ වීඩියෝ එක බලලා ඔයාලත් ඒ විදිහට හදාගන්න. විදිහට දැන් අපි දැන් ඉන්නේ richway international ආයතනයේ වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එකේ වම් අත පැත්තේ ඉහළ කෙළවරේ තියෙනවා ඉරි කෑලි තුනක් හරහට ඒක එක සැරයක් ඔයා ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙහෙම පල්ලෙහාට යනකොට එනවා sign in කියලා තැනක්. අන්නේ sign in කියන තැනත් ක්ලික් කරන්න. sign in කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාගේ email එකයි password එකයි දීලා ඔයාගේ account එකට ඔයා log වෙන්න. එහෙම log වුණාට පස්සේ ඔයා මෙහෙම ඩිංගක් පල්ලෙහාට යනකොට ඔයාගේ phone එකේ යටින් ඔයාට පෙන්නනවා account කියලා තැනක්. අන්නේ account කියන තැන ඔයා එක සැරයක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාම ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. අන්න එතෙන්දී මෙතන පෙන්නනවා account details කියලා තැනක්. අන්නේ account details කියන තැන ඔයා ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයා පල්ලෙහාට යනකොට ඔයා රෙජිස්ටර් වෙන්න දීපු ඔයාගේ විස්තර ටික පෙන්නනවා. දැන් ඔතන ඔයාගේ පෙන්නනවා මේ හරහට ඉරි කෑල්ලක් එක තියෙන අප්ඩේට් ප්‍රොෆයිල් කියලා. අන්නේ අප්ඩේට් ප්‍රොෆයිල් එක ඔයා එක සැරයක් ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ නැවත ඔයා රෙජිස්ටර් වෙන්න දීපු ඔයාගේ ඩීටේල්ස් ටික මෙතන පෙන්නනවා. ඔයා තව ටිකක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට යනකොට ඔයාට පෙන්නනවා බැංකු ඩීටේල්ස් ඇතුල් කරන්න තැනක්. ඔන්න ඔතන තමයි ඔයාගේ බැංකු ඩීටේල්ස් ටික ඇතුල් කරන්න ඕනේ. ඔයා දැන් කරන්න ඔයා ඇතුල් කරන බැංකු ඩීටේල්ස් ටික ගන්න. බැංකු ඩීටේල්ස් ටික අරගෙන මෙතන ඉල්ලනෝනේ බැංක් කියලා. ඉස්සෙල්ලාම තියෙනවා bank and code. එතකොට අපි මේ bank එක පුරවන්න ඕනේ ඉස්සෙල්ලා. අන්න එතන select කියන තැන එක සැරයක් ඔයා මෙහෙම click කරන්න. එතන ඊට පස්සේ ඔයාට පෙන්නනවා බැංකු තියෙන ලංකාවේ තියෙන බැංකු ටික පෙන්නනවා. හරිද? ওই විදියට ගිහිල්ලා තමන්ගේ බැංකුව තෝරගන්න. දැන් මම මෙතන NSB බැංකුව කියලා තෝරගත්තයි කියමුකෝ. National Saving Bank. අන්න ඒක ඔයා ක්ලික් කරන්න. ඒක ක්ලික් කර ගමන් බැංකුවට තියෙනෝනේ කෝඩ් එකක්. අන්නේ කෝඩ් එක තමයි NSB බැංකුවේ කෝඩ් එක තමයි 7719. ඒක ඔටෝමැටිකලි මෙතන සිලෙක්ට් වෙනවා. ඒක අපිට පුරවන්න දෙයක් නැහැ. හරිද? ඊළඟට ඉල්ලන ඕනේත ඔයාගේ බැංකු පොත තියෙන බ්‍රාන්ච් එක. ඒතකොට බ්‍රාන්ච් එකයි කෝඩ් එක. දැන් අපි බ්‍රාන්ච් එක හොයන්න අපි මේ සිලෙක්ට් කියන තැන ක්ලික් කරා. එතන ක්ලික් කරාට පස්සේ මෙතන එනවා ඒ තියෙන NSB බැංකුවේ තියෙන බ්‍රාන්ච් ටික. ඔයාට මෙතන පේනවනේ තියෙන ටික. ඊට පස්සේ ඔයා මෙතනින් තෝරගන්න ඔයාගේ බ්‍රාන්ච් එක මොකක්ද කියලා. ඔයා දැන් බොරැල්ලේ බ්‍රාන්ච් එකක් තියෙනවා නම් මෙහෙම B අකුර ගහන්න. B අකුර ගැහුවට පස්සේ B අකුරෙන් එන ඒව ඔක්කොම ටික මෙහෙම පෙන්නනවා. මේ තියෙන බොරැල්ල. ඊට පස්සේ බොරැල්ල කියන එක ක්ලික් කරන්න. බොරැල්ල කියන ක්ලික් කරාට පස්සේ යන ඔටෝමැටිකලි මේ 0.61 කියලා වැටෙන්නේ branch code එක. අන දැන් මෙතෙන්දී ඔයාගේ ඊළඟ එක ඉල්ලනවා account name එක. account name කියන එකට ඔයාගේ නම දෙන්න බැංකු පොතේ සඳහන් කරලා තියෙන විදිය. දැන් මම මෙතන නමක් දෙනවා. හරිද? ওই විදියට මම නම දුන්නා. ඊළඟට account number එක. එතකොට account number එකට ඔයාගේ බැංකු පොතේ තියෙන account number එක මෙහෙම දෙන්න. ඔය මම මේ උදාහරණයක් දෙන්නේ. ඊට පස්සේ ඔයා account number ඔය විදියට ඔයා නිවැරදිව සඳහන් කළා. දැන් ඔයා නැවත 3-4 සැරයක් බලන්න ඔයා දාපු details ටික නිවැරදිව සඳහන් වෙලා තියෙනවද කියලා. ඔයාගේ බැංකුව, branch එක, ඔයාගේ නම,
account number එක හරිද කියලා බලලා ඉවර වෙලා තමයි ඔයා මෙතන update profile කියන එක දෙන්නේ. දැන් අපි එතන මේ නිල් පාට කොටුවක් තියෙනවා. ඒක update profile කියන එක එක සැරයක් මෙහෙම ක්ලික් කරන්න. ඔයාලට මං කියා දුන්නු ආකාරයට තමයි ඔයාලගේ බැංකු ඩීටේල්ස් ටික ඔයාගේ account එකේ ඇතුල් කරගන්නේ. richway international ආයතනයෙන් ගෙනෙන සියලුම අප්ඩේට් දැන ගැනීමට අපේ මේ channel එක subscribe කරලා තියාගන්න ස්තුතියි.